ජෙරි ඇවිල්ලා තිනවා KFC එකට. ජෙරි KFC ඇවිල්ලා මොනවද ලංකා කෑමද මේ තියෙන්නේ? ඔව් ලංකා කෑම නෙමෙයි තමයි ඒකට ස්පෙෂල් මේ ඒගොල්ලන්ගේ තියෙනනේ සවාන් කියලා හරි ප්‍රසිද්ධ එකක්. මම ಅದේක තනින් කන්නද. මම කොමෙඩි පෝස්ට් එකක් දැම්මා ඔයගලන්ට මේ ෆුඩ් චැලෙන්ජ් වීඩියෝ එකක් කරනවා කියලා. දැක්කත් දැන්නේ. ඊ රෑ දැම්මේ. ඒ අදෝදේ දැන් ඇවිල්ලා තිනවා මේ දෙන්නේ දැන් බල. මුලත් අවුලා. උදේට පොඩ්ඩයි ගියා පොඩි මේ කණ්ඩෝන් නිසා මට උඩින්ම ට්‍රයි කරනවා KFC's මුළු සමාන්නේකම තනියෙන් කාලේ වර කරන්න බලන්න මේ චැලෙන්ජ් එකක් පුළුවන් තරම් කනවා බැරි වුණොත් ටේක් අවේ අරගෙන යනවා බල තමන් දැන් ගෙවපු බිල තියෙනවා මම ගාව KFC සමාන්නේක 4690යි මම Pepsi එකක් ගත්තා ඒක 390යි ඒ ඔක්කොම ටෝටල් මම 5080ක් කිව්වා KFC නම තරම් තියෙනවා ලංකාවේ වුණාට මේ මේ KFC එක තියෙන රාගම රාගම මේ මහභාගේ පාරේ රාගම Google එකේ ගියොත් මම ලකින්න පුළුවන් ඔයගොල්ලෝ අන්න තියෙන KFC එකට කියලා ගන්න මේ මට ළඟම ඉතින් මේක මම මෙතන ආවා බලමු සාමාන්‍ය කෙනෙක්ව ඉන්නේ ප්ලාස්ටික් ප්ලේට් එකක් දෙනවා මට මේකෙම තියාගන්න පුළුවන් ග්‍රේවි දෙනවා ග්‍රේවි මම වෙනම Pepsi එකක් ගන්නවා ස්පූන් නම් මම පාවිච්චි කරන්නේ නැහැ සුබද මන හරිනේ තම්නේල් එකට ලස්සන පේනවනේ කකා ඉඳලා තියෙන කැමරා එක ඔන් කරන්න අපරාධ හොඳ නෑ අපි ඉස්සර එක බොක් හොදි දීලා තියෙනවා චිකන් කරි චට්නියකුත් දීලා තියෙනවා අපි හොදි ටිකක් දාගෙන පොඩ්ඩක් කාලා බලමු පොඩි වෙනසකට අපි චිකන් කෑල්ල කොදාගමුනේ මම මේ චිකන් අනාගෙන මේ මේ KFC බත් එක්ක කනවාමයි සාමාන්‍යයෙන් KFC චිකන් විතරනේ කන්නේ විත් එක්ක කනවා නිකන් අමුතු ඇඹුල් රහක් එනවා ලංකා චිකන් කරියක් එක්ක නිකන් කහ බත් එකක් කනවා වගේ තමයි ඒක මට එච්චර දේවන්නේ නැහැ හැබැයි ඉතින් දුන්න නිසා පොඩි වෙනසකටත් එක්ක කෑවා අනාගෙන KFC කනවා නම් කනවා KFC විදියට චිකන් බත් එකක් තියෙන නිසා KFC සමාන් කියලා මේක නම් කරලා තියෙන නිසා කනවා චැලෙන්ජ් එකක් ගත්තේ බලමු ඉවරකම් ට්‍රයි කරන්න පුළුවන් තරම් බලමු KFC එක මට ඒකට උදව් වෙනවා ඉස්සෙල්ලා කැමරා ඕන් කරලා තිබිලා නැහැ මම චිත්‍රලා කතා කරගෙන ඉදී මම ඇමරිකාවේ ඉන්නකොට KFC try කරපු විදිය දුබායි ඉන්නකොට KFC try කරපු විදිය ඒ රසයි මේ රසයි දින වෙනස ඇත්තටම ඇමරිකාවේ KFC එච්චර රස නැහැ මම ඇමරිකාවේ අවුරුදු 3ක් හිටියා KFC එකට හැමතිස්සම ගියා දවස ගන්න නෙමෙයි සතියකට සැරයක් වගේ ගියා මේ දැන් කාටද ලකල් ලංකාවේ KFC ඇමරිකා KFC අතර වෙනස ලංකා KFC අමුතුම මේ සුප් රහක් කියනවා මේක මොකක්ද සුප් එකක් මම කට දානවා ඔය කියන්නේ නෝ නෝ සුප් කැටක් මම දානවා ඒ වගේ ලාක් එන්නේ අනිත් දුබායි වල KFC එකේ වෙනස මේ
වර්ල්ස් බෙස්ට් නම දුබායිවල තමයි කේසි රසටම කාලා තියෙන්නේ. හැබැයි දුබායිවල අනිත් රටවල මේ වගේ බත් නැහැ කේසි. චට්නි එකක් දීලා දෙනවා පොඩ්ඩක් දාලා බලමු නේ. චට්නි පොඩ්ඩක් අනාගෙන බලමු මේ මොකක්ද කරන්නේ රහව මොකද වෙනසක් තියෙනවා. ඇම්බරෙල්ලා චට්නියක් වගේ මම මේ චට්නිය කාලා තිනවා. ලොකු සිටි වල කීල්ස් වල එහෙම තිනවා මේක ගන්න චට්නිය එක. ඒ චට්නිය තමයි මේගොල්ලෝ දෙන්නේ. මම හිතන්නේ ලෝකෙ කොයිවත් මේ චට්නිය එක හම්බෙනවා කියලා. මේ චිකන් කරි එක. මේක ඉන්දියාව වගේ රටක ඇති. ඒත් අපි වගේ තමයි මේගොල්ලෝත් කන්නේ. මේ මට එච්චර දිරවන්නේ නැහැ බෑ රහයි. එච්චර මම ආස චිකන් එක ඒ තීන විදිහට කන්න. ඒක දේවල් ඇඩ් කරන එක ඒක දේවල් ඇඩ් කරාම අර තියෙන චිකන් එකේ තියෙන ටේස්ට් එකේ තියෙන ඒකෙම තියෙන ඔතෙන්ටික් ටේස්ට් එක රතු වෙනවා. සාමාන්‍යයෙන් මම බත් එක්ක සාමාන්‍යයෙන් මේ KFC කන්නේ. એટલે සවන් කියලා මේ concept එක මේගොල්ලෝ introduce කරලා දෙනවා ශ්‍රී ලංකාවේ. වෙනස් කරත් එක කනවා. හරිම රසයි. KFC රෙසපි එක එකයි මුළු ලෝකෙට. ලංකාවේ කියලා අම්බු වෙනසක් නැහැ. පොඩි වෙනසක් තමයි ලංකාවේ KFC වල මේ චිකන් වල දානවා මේ. සුප් රහක් එනවා. මම ඉස්සෙල්ලා කිව්වාගේ නෝ සුප් නැගී සුප් වගේ ඕවා අපි දාන්නේ කරි වලට. හැබැයි අර යුනික් ටේස්ට් එක තියෙනවා ඇමරිකන් ටේස්ට් එක. ඇමරිකාවේ පට්ට වෙනස්. ඇමරිකාවේ මේ වගේ නෙමෙයි. ගොඩක් වෙනස්. ඇමරිකා කියලා කේප්ටි කාපුවයි දන්න ගුලගේ මේ ඇමරිකා කේප්සි වලට ගියාම මේ ගුලන් ෆ්‍රෙන්ච් ෆ්‍රයිස් වෙනස්. ෆ්‍රෙන්ච් ෆ්‍රයිස් නෙමෙයි ගොල්ලෝ දෙන්නේ නිකන් අමුතු බැදුණේ පැටිස් ටයක් වගේ ෆ්‍රයි එකක්. ඒ ෆ්‍රයිස් නිකන් මේ හරි මාතයි මේ වගේ නෙමෙයි. අද මම ෆ්‍රයිස් ගත්තේ නෑ. මොකද මේ බත් එකේ වල කරන්න නම් වෙනගේමක් දෙනවා. මේ ෆ්‍රයිස් තර ගත්තොත් කාගන්න බෑ. මට මේ මේ KFC එක තමයි උදව් වෙන්නේ මේක ඉවර කරන්න. සාමාන්‍යයෙන් කොයි හරි තැනකට ගියාම මම කලින් වීඩියෝ එකේ කිව්වා සාමාන්‍ය වතුර එකක් නැත්නම් ලයිම් ජූස් එකක් තමයි බොන්නේ. අද මේ Pepsi එකක් ගත්තේ මේක කාලා ලයිම් ජූස් කියලා හරියන්නේ නැහැ. මේ කාලා ගෑවට Pepsi එකක් නැත්නම් Coca Cola එකක් බොන්න KFC කාපුවා එකක්. ඔරම ට්‍රයි කරනවාද කොහොමද ඉවර කරගන්නේ මම හිතන්නේ බැරි වෙන එකක් නැහැ මොකද උදේට උදේට කෑම බරක් වෙලා ඉතින් මම කාලේ වෙලා මම අද KFC චැලෙන්ජ් එක සවන් චැලෙන්ජ් එක කරන්න ඕන කරන්න තමයි ඉතින් ඊයෙ රෑ ඉඳන් ඉතින් ඉතින් අද කොහමද ඉනවා කියලා ඉතින් මම අද උදේ පරක්කු වුණා ඇඟට එන්න මම බැලුවා දැන් KFC සවන් එක කොහොමද කියලා කන්නේ පරක්කු වෙලා උදේට කෑවේ මම උදේට කාලේ වල මේ පොඩ්ඩක් හේට මිර ඇවිත්තා වතුර බිව්වා ඉතින් මෙහෙට ඇවිත්ලා එක්සර්සයිස් කරා මොලේ බඩ වස ගන්න ඕනේ මේ මට දිරව ගන්න එපා මේ උදේට කාපු එක බඩ ඉස්සලා තියෙන එපා මෙච්චර අඩි ජවන්නයක් කන්න බලන්න මේකේ සයිස් එක මේ පෑ භාගයක් තිස්සේ කනවා තාම ඉවර නැහැ ඒත් මම පරිම ට්‍රයි එකක් දෙනවා හරිද මෙන්න මේ Pepsi එක නිසා තමයි මේ ඉක්මනට ඉක්මනට නෙමේ මේ කාපු ටිකවත් ඉක්මනට ඉක්මනට දිරව ගන්න ඉතින් චිකන් හොදි එක පොඩ්ඩක් දාගන්න. චට්නි එකක් දිලා දෙන එක පොඩ්ඩක් දාගන්න. මේක ඇමරල්ලා චට්නි එකක්. ටේස්ට් එකකින් ගැලපෙන්න. ආ. චිකන් කෑලි අර පින්තූරේ දකින්නා වගේ ලොකුවට නැහැ. පොඩි චිකන් වින්ග්ස් එන පින්තූරේ නේ ලොකුවට පේනවා. පොඩි හැබැයි කන්න ගියාම අමාරුයි. තනි මිනිහෙක් නේ සාමාන්‍ය මේකක් කන්න එන්නේ. කපල් එකක්, යාළු ටිකක්. මට ඉතින් කවුරුත් නැහැ. තනි මිනිහයා. තනින් තමයි ගේම් එක ගහන්නේ.
මට මතක නැහැ මම කිව්වද කියලා ඔයගොල්ලන්ට මේ වීඩියෝ පටන් ගන්නකොටම මම ඉන්නේ මේ රාගම KFC එකේ රාගම KFC එක තියෙන මේ මහභාගේ පාරේ යනකොට මේ හවු වෙනවා ඔයගොල්ලෝ Google එකේ ගැහුවොත් KFC මහභාගේ පාර රාගම කියලා එනවා මේක ලොකුවට තියෙන බෝඩ් එක දාලා KFC කියලා ඉතින් ලස්සනයි ඉතින් බලන්න ආගම පැත්තට ආවගෙන මේ කාලේ මේ රාගමට ආවේ. බාරෙන් ගියා පැත්තේ පීසා හට් එක තියෙනවා. ඉතින් හොයාගන්න ලේසි. හරි කණගාටු නැර කියන්න ඕනේ. මන්න හොඳට මේ එම්බත්තලා ඉන්නේ. චැලෙන්ජ් එක ෆේල්. චැලෙන්ජ් එක ෆේල් කියන්නේ මට කා ගන්න බැරුව. බත් එක එහෙම අපරාද ආරදාස් ගානක බත් එක එහෙමම ඉතුරුයි චිකන් නම් ගෑවා ඒවට ඒක ඔක්කොම ගාගන්න බැරිද තැනින් තැන කාලා තියෙන අපරාදිති මම මේ ඉතුරු ටික ටේක් අවේ ගෙනිනවා ගෙදර ගෙදර ගිහිල්ලා ඉතින් කන්න පුළුවන් වෙලාවට කනවා සාගන්න බෑ අතර මේක මේ කියන තරම් රසකුත් නැහැ KFC රහ තියෙන නිසා අන්තමට දෙන්නෙක්ගේ බඩවල් වලට හරියන්න මං ගියා. මේ චැලෙන්ජ් එක පිළිගන්න ඕනේ. මේ සාමාන්‍ය හතර දෙනෙක් විතර කන්න පුළුවන් විදිහට හදලා තියෙනවා. ඉන්න ලොකු පෝෂන් නෑ. ඉතින් මං තනියෙන් මේ දෙන්නෙක්ගේ ප්‍රමාණය හරිය තනියෙන් කියන්නේ බාගෙට බාගෙට කාලා තියෙනවා. දෙවිත කරන් කා ගන්න බෑ අත්‍තරම කලන්තේ වගේ. මම ටැක්සි එක බුක් කරලා විතර යන්නේ. හරි. වෙනකන් ඉන්න වීඩියෝ එකේ මම යන ගමන් කියන්න මේක තමයි එන්න වෙන්න ඕන විදිය. ඔන්න ඕනම ගේම්ස් එකේ මේක ගන්න පුළුවන්. මම ඉන්නේ රාගම. යන ගමන් කතා කරමු. මේක මේ ගෙනිනවා මේක උඩට කඩද. අපි යන්න යන්නේ ඕන ටැක්සි එකක් දාමු. ඔබ එකේ. ඕකේ. ටැක්සි එනවා. හරි පෙප්සි එක බොනවා මේ තා පෙප්සි එකක් ගත්තම පොඩි අරක දිරවන්නේ ලේසි හරි අමාරුවෙන් දිරව ගන්න මේ ඔකේ මට ඔක්කොම ඉවර කරගන්න බැරි වුණා චැලෙන්ජ් එක ෆේල් මම කරේ ඔන්න ඉදිරි ටික පැක් කරගත්ත ගෙදර ගෙනියන්න මේක ඉති වෙන කෙනෙක්ට කන්න බෑ මටම තමයි කන්න වෙන්නේ මොකද චිකන් පීසස් හයක් දහතක්ද තිබ්බා හැම එකෙම ටික ටික මං කාලා තියෙනවා ඒක තමයි කෙනෙක්ට කන්න බෑ කන්න බෑ ඉතින් මං තමයි ගෙදර ගිහලා කන්න ඕනේ බලන්න ටැක්සි එක එනවා උබර් එක උබර් එක ආවම ගෙදර යනවා ඉතින් ඔයගලන්ට මම පෙන්නන්නම් මම යනකොට අමුතු පෙන්නන්න දෙයක් නැහැ රාගම KFC එක කියලා Google එකේ හැම එනවා. ඉතින් මේ මම වීඩියෝ එක මෙතනින් නවත්තන්න. ඔයාලා මගේ channel එක subscribe කරන්න. විනාඩියෙන් ටැක්සි එනවා. හරි. දැන් මම ළඟ ඉන්නේ. ඉතින් මම වීඩියෝ එක දැන් මෙතන නවත්තනවා. ඔයාලා මගේ channel එක subscribe කරලා තියාගන්න. මොකද ඉස්සරහට මම තව ආයෙම challenges කරන්නේ. community post එකක් දැම්ම මගේ channel එකේ ඉස්සරහට මේ වීඩියෝ එක challenge video එකක් food challenge video එකක් කියලා. පණ්ඩිතයාගේ දැම්ම පෙරේතකමට ආවා කන්න කියලා KFC සවන්නේ කාගන්න අනේ මන්ද මට ඉස්සරහම කන්න පුළුවන් හොඳට දැන් මේ වයසට යනවාද මන් දන්නේ මේ කාගන්න බැ ඉස්සරව ජීවිතේ හැදිනේ කොමාරි channel එක subscribe කරලා තියාගන්න මේ මගේ අනිත් videos බලන්න stay tuned see you with another video thank you bye bye